ඕගොල්ලෝ හැමෝටම දන්නවා ඇති iPhone එකේ ඊළඟ operating system එක iOS 16 රිලීස් වුණා. ඉතින් මේ අලුත්ම iOS version එක රිලීස් වුණ එක අපිට ඇත්තටම ගොඩක් exciting දෙයක්. ඒ වගේම අපිට ගොඩක් කනගාටුදායක දෙයක්. මේකට හේතුව තමයි iOS 16 iPhone 7 එක සහ iPhone 7 Plus එකට support කරන්නේ නැතිවීම. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් කරා ඔයගලන්ට මතකයි iOS 16 support කරන devices මොනවද කියලා. ඉතින් මම ඒකෙදි කිව්වා iPhone 7 එකට මේ update එක support කරන්නේ නැහැ කියලා. හැබැයි මේ update එක iPhone 7 Plus එකටත් support කරන්නේ නැතිවීම ඇත්තටම පාඩුවක්. ඉතින් ඔයගලන් ගාව තියෙනවා නම් iPhone 7 Plus එකක්, iPhone 7 එකක්, එහෙම නැත්නම් iPhone 6s එකක්, SE එකක් ඔයගලන්ගේ ෆෝන් එකටත් මේ අප්ඩේට් එක සපෝට් කරන්නේ නැහැ. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලමු මේ iOS 16 version එක ඔයගලන්ගේ ෆෝන් එකට කොහොමද දාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම සිංහල ටෙක් YouTube channel එක තාමත් subscribe කරපු නැති කට්ටිය අනිවාර්යයෙන්ම subscribe කරගන්න. අනිවාර්යයෙන්ම bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ අප්ඩේට් එක දාගන්න කලින් මට ඔයගලන්ට දෙයක් කියන්න ඕනේ. මේ අප්ඩේට් එක developer build එකක්. ඉතින් මේක final release එක නෙවෙයි. මේ අප්ඩේට් එක අපි යූස් කරන iPhone එකට දාගන්න හොඳයිද නැද්ද කියලා මගෙන් අහුවනම් මම නම් කියන්නේ මේ අප්ඩේට් එක දාගන්න එපා කියලා. ඒ වුණාට ගොඩක් කට්ටිය කැමති මේ iOS 16 අප්ඩේට් එක තමන්ගේ ෆෝන් එකට මුලින්ම දාගෙන මේක try කරලා බලන්න. ඉතින් ඔයගලන්ට දාගන්නම ඕනේ නම් අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ ෆෝන් එකේ backup එකක් මුලින්ම දාගන්න. backup එකක් දාගත්තට පස්සේ මේ අප්ඩේට් එක ඔයගලන්ගේ ෆෝන් එකට install කරන්න try කරන්න. ඉතින් ඔයගලන් මුලින්ම කරන්න ඕනේ ඔයගලන්ගේ iPhone එකේ හරි iPad එකේ හරි මෙන්න මේ සයිට් එකට යන එක. ඉතින් මම මේ සයිට් එකේ link එක description එකේ දාලා තියෙනවා. මේ සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ beta profile එක ඔයගලන්ගේ ෆෝන් එකට download කරගන්න ඕනේ. ඉතින් මේ beta profile එක ඔයගලන්ගේ ෆෝන් එකට download කරාට පස්සේ ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ ෆෝන් එකේ settings වලට යන එක. දැන් settings වලට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් උඩින්ම beta profile එක තියෙනවා. ඉතින් මේක ඔයගලන් tap කරාට පස්සේ මේකට ඔයගලන්ගේ password එක enter කරලා ඔයගලන්ට මේක ඔයගලන්ගේ ෆෝන් එකේ install කරගන්න පුළුවන්. ඉතින් මේක install කරාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ ෆෝන් එක restart කරන්න ඕනේ මේක වැඩ කරන්න. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම දැන් restart කරන්න. ඉතින් දැන් ඔයගලන්ගේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම restart කරලා ඉවරයි නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ ෆෝන් එකේ settings වලට යන එක. settings වල ඔයගලන්ට about වල ගිහිල්ලා software updates වලට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් iOS 16 developer beta version එක ඔයගලන්ට ඔයගලන්ගේ software updates වල බලා ගන්න පුළුවන් මේ වගේ. ඉතින් දැන් ඔයගලන්ට පල්ලෙහා තියෙන download now කියන එක click කරලා ඔයගලන්ට මේක ඔයගලන්ගේ iPhone එකේ එහෙම නැත්නම් ඔයගලන්ගේ iPad එකේ install කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන් ගාව තියෙනවා නම් iPhone එකක් iPad එකක් මේ දෙකටම යන්න එකම ක්‍රමය. ඉතින් ඔයගලන්ට මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයගලන්ට iOS 16 developer preview එක ඔයගලන්ගේ phone එකට දාගන්න පුළුවන් හැකියාව තියෙනවා අදම. ඉතින් මම මගේ ෆෝන් එකට මේක install කරන්න යන්නේ නැහැ. මොකද මම කිව්වා කලින්ම මේක developer build එකක් අපිට ඒක දාගන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයගලන්ගෙන් කැමති කට්ටියට විතරක් ඔයගලන්ට මේක දාගන්න පුළුවන් ඔයගලන්ගේ iPhone එකේ. ඉතින් මේ iOS 16 update එක ඔයගලන්ගේ ෆෝන් එකට support කරනවද නැද්ද? මේ හැම දෙයක්ම පල්ලෙහා comment section එකේ comment කරන්න පුළුවන්. මේ වගේ videos ටිකටම බලන්න අනිවාර්යයෙන්ම සිංහල ටෙක් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.